මගේ නම නිර්මාල්. මම මහියංගනේ ඉඳලා තමයි ආවේ. CJS ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා දැන් අවුරුද්දක් වගේ එනවා. රසායනික ජපන් පාඨමාලාව තමයි මම කරේ. දැන් මගේ හීනයක් තිබුණ පොඩි කාලේ ඉඳලම ජපානයට එන්න කියන එක. ඉතින් ඒ වගේ ඒ තැන ඒ පාරක් තිබුණ නෑ හරියටම. ඉතින් මට පාරක් හම්බුණ තැනක් හම්බුණා. ඒ තමයි සවුත් ඒෂියා ජපනීස් ලැන්ග්වේජ් ආයතනය. ඉතා කුඩා කාලෙකින් ජපානයට යන්න හැකියාව ලැබුණා. ඒ ගුරුවරු අපිට A to Z නිවැරදිව කියා දුන්නා. කොහොමද වැඩේ වෙන්න ඕන කියන එක නිවැරදිව කියා දුන්නා. ජපන් භාෂාව වගේම සංස්කෘතිය, ආචාර ධර්ම සියලුම දේ ඉතා ඉක්මනින් නිවැරදිව ඉගැන්වුවා. ඉතින් ඒ නිසා මාස 4ක් පමණ කෙටි කාලයක් තුළ N5 විභාගය සමත් වී ඉතාමත් කෙටි කාලයකින් ජපානයේ කනගාව ප්‍රදේශයේ ට්‍රේනින් වීසා යටතේ කම්පියුටර් මැනුෆැක්චර් අංශයේ රැකියාවක් සඳහා දැන් මම රැකියාවට තේරිලා ඉන්නේ. මේ හැමදේම සවුත් ඒෂියන් ජපනීස් ස්කූල් එකේ හින්දා. ඉතින් අද මගේ හීනෙට යන්න උදව් කරපු SAJS ආයතනයේ සියලු දෙනාටම අධික සෙන්සේ ඇතුළු සියලුම සෙන්සේලාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා.